ELC. නේද? එතන ELC බැලුවා, එන්ජින් ඔයිල් බැලුවා, හයිඩ්‍රොලික් බැලුවා, ට්‍රාන්ස්මිෂන් බැලුවා. හරි? එන්ජින් ඔයිල් ෆිල්ටර් එක මෙතන තියෙනවා. ඩීසල් ෆිල්ටර් එක. එන්ජින් ඔයිල් ෆිල්ටර් එක මේ තියෙන්නේ. මේක. ඔව්, ඔයිල් ෆිල්ටර් එක. ඩීසල් ෆිල්ටර් එක. මේක ඩීසල් වෝටර් සෙපරේටර් එක. සෙපරේටර්. ඔව්, වතුර යවන්න. මේකේ. හරි. මේකේ වතුර යවන්න තියෙන්නේ. සතියකට සැරයක් වගේ මෙතනින් අර බුරුල් කරලා වතුර ටික. මේක ඩීසල් ෆිල්ටර් එක නෙමෙයිද? ඩීසල් තමා. ඒ මේ දෙකම ඩීසල් ෆිල්ටර්. ෆිල්ටර් නේ. ඔව්. දෙකම ඩීසල් ෆිල්ටර්. මේකේ තියෙන වෝටර් සෙපරේටර් ඒ වතුර ටික යවන්න. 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 සතියකට සැරයක් විතර. සතියකට සැරයක් වතුර ටික යවන්න. ඊට පස්සේ මේකේ ඉස්සරහෙන් යන්න. මේක අරින්න පුළුවන්. හරිද? නෑ බලන්න. හරි. මෙහෙම ඇරලා මේක හෝදන්න සුද්ධ කරන්න ඕන දෙයක් කරන්න පුළුවන්. හරිද? මේ වැරලා තියෙන සුද්ධ කරන්න. මේක මේ ලොක්කෙන් පන්නන්න පුළුවන්. මම බලන්න මේ. එතකොට ඇතුළ වතුර අල්ලලා හෝදන්න රොඩු වැටිලා තියෙනවා අරන් දාලා සුද්ධ කරන්න. දැන් අනිත් JCB වල කිසි මෙහෙක නෑ. මේක අරින්න නෑනේ. හරිද? රේඩියේටර් එක, AC මේ හයිඩ්‍රොලික් කූලර් එක, AC condenser එක. ඔක්කොම එකින් එක එකින් එක.